නගරේ තිබුණ එක ගෙදරක ලේලිලා දෙන්නෙක් හිටියා. ලොකු ලේලි දේවිකා, පොඩි ලේලි සුනීතා. දේවිකා ගොඩක් ගුණ යහපත් කරුණාවන්ත කාන්තාවක්. හැබැයි අවස්ථාවකට වගේ එයා ගොඩාක් කළු පාටයි. නමුත් සුනීතා ඊට හාත්පසින්ම වෙනස්. ඇය ගොඩක් ලස්සන පැහැපත් කාන්තාවක්. ඒත් ඇයගේ අවාසනාවට ඒ ලස්සන ඇගේ හදවතේ තිබුණේ නැහැ. එයා කොයි වෙලාවෙත් එයාගේ ලස්සන ගැන ආඩම්බර වුණා. දවසක් පවුල හැමදෙනාම හිතවතුන්ගේ විවාහයකට යන සූදානම් වුණා. ඔයා තාම ලෑස්ති වුණ නැද්දක්කේ? මේ මොකක්ද ඇඳන් ඉන්නේ? අපි වෙඩින් එකකට යන්නේ. මම මේ ලෑස්ති වෙලා ආවේ. මේ සාරිය ඊයේ අලුතෙන්ම අරගත්තේ. මේක ලස්සනට තියෙනව නේද මට? අප්පෝ ඔයා මේ ලෑස්ති වෙලා දින්නේ? ওই සාරිය නම් හරිම ගොඩේ පාටයි. අනික ඔය පාටවල් කළු අයට හරියන්නේ නැහනේ. මම බලන්නකෝ. මොකක් ඇඳත් ඉතින් මගේ පාට හින්දා කැපිලා පේනවා. ඔහොම තමයි ඉතින් කළු වෙලා ඉපදුනාම. මොනා කරන්නද? ඔය විදිහට සුනීතා හැම වෙලාවෙම තමන්ගේ ලස්සන වගේම හැම පාට ගැන ආඩම්බර වුණා. ඒ වගේම දේවිකාගේ හිත රිදෙව්වා. මේ ඉන්නේ ශාන්ති. මේ දෙන්නගෙම නැන්දම්මා. ශාන්ති ගොඩක් ආදරය කළේ සුනීතට. ශාන්ති කැමති වුණේ තමන්ගේ පුතාලා ලස්සන ලේලියක් ගෙදරට ගේනවට. අවාසනාවට වගේ දේවිකා රූපෙන් ලස්සන නැති නිසා හැම වෙලාවෙම ශාන්ති දේවිකාට අපහාස කළා. ඒ වගේම වෙනස්කම් කළා. ඔය විදිහට කාලය ගත වෙනකොට සුනීතට දරුවෙක් ලැබෙන්න ආවා. මම කොයිතරම්නම් කාලයක් බලන් හිටියද මේ දවස් එනකම්? මගේ පොඩි ලේලි මට මුණුබුරෙත් එනකම් දෙවියෝ මගේ මූණ බැලුවා එහෙනම්. ඕන්නම් මේ මට දැන් විවේකව ඉන්න ඕනේ. ડોක්ටර් කිව්වේ දරුවා නිරෝගී වෙලා පෙන්න නම් මට විවේකව ඉන්න කියලා. මට නම් බෑ ආයේ ගෙදර වැඩ කරන්න. ඔව් දුවේ, ඔයා වැඩ කරන්න ඕනේ නෑ. දේවිකාට පුළුවන් මේ වැඩ ගැන බලා ගන්න. අනික ඔයාගේ වැඩ ටිකත් කරලා දෙන්න පුළුවන්නේ. ඉතින් මේ සුබ ආරංචිය නිසා ශාන්ති බොහොම සතුටු වුණා. නමුත් ඒ වෙනකොටත් දේවිකත් අම්මා කෙනෙක් වෙන්න තමයි හිටියේ. ඒ වුණාට ඒ ආරංචිය ශාන්තිට සතුටුදායක එකක් නම් වුණේ නැහැ. මොකද ශාන්ති හැම වෙලාවෙම හිතුවේ එයාට ගොඩක් සුදු පාට ලස්සන මුණුබුරෙක් ලැබෙනවට. මම අම්මා කෙනෙක් වෙන්න යනවා කියලා දැනගත්තට පස්සේ අම්මා කොයිතරම් දුක් වුණාද මගේ දරුවා කළු වෙයි කියලා. ඒත් අද නංගිට දරුවා ලැබෙන්න ඉන්නේ අතේ අම්මා කොච්චර සතුටු වෙනවද? ඇයි යාලා මට මෙහෙම වෙනස්කම් කරන්නේ? අනික දැකපු නැති මගේ දරුවට ඔන්නේගේ සුනීතට දරුවා ලැබෙන කල්ම සුනීතා විවේක ගත්තා. දේවිකා එයාගේ දරුවා ලැබෙන කල්ම එක දිගටම වැඩ කරා. මොන වෙලාවකවත් දේවිකා තමන්ගේ හිතේ තරහක් ඇති වෙන්න දුන්නේ නැහැ. දෙන්නම එකම තත්වයක හිටියත් ශාන්ති දෙවිදිහකට තමන්ගේ ලේල්ලා දෙන්නට සැලකුවා. ඇයි මහේෂ් මට ගෙදරයි මෙහෙම සලකන්නේ? අම්මා හැම වෙලාවෙම මගෙන් වැඩ ගන්නවා. මටයි නංගිටයි දෙවිදිහකට සලකන්නේ. මට ඒක හොඳට තේරෙනවා. මුළු දවසම මම වැඩ කරනවා. ඇයි මෙයාලා මට මෙහෙම සලකන්නේ? මහේෂ් කියන්නේ දේවිකාගේ සැමියා, ශාන්තිගේ ලොකු පුතා. දේවිකා හැමදාම එයාට ගෙදරයි කරන වෙනස්කම් ගැන මහේෂ්ට කියන්න පුරුදු වුණා. මහේෂ්ට හැමදාම කියලා දේවිකා හිත හදාගත්තා. ඔයා දන්නවනේ දේවිකා, අපේ අම්මට ඕනේ මල්ලි මාවයි සුදුවයි බඳිනවට. ඔයා පාටෙන් අඩු නිසායි එයා ඔයාට ඔහොම සලකන්නේ. ඒත් මට ඕනේ හොඳ හදවතක් තියෙන කෙනෙක්. ඔයාට කාටවත් නැති රත්තරන් හදවතක් තියෙනවා. මට විශ්වාසයි දවසක අපේ අම්මා ඔයාට ආදරය කරනවා. ඔව් මහේෂ්, මාත් හිතන මේ දවස ඉක්මනට උදා වුණොත් හොඳයි කියලා. ඔය විදිහට මාස 9ම ගෙවිලා ගියා. දවසක් දේවිකාට දරුවා ලැබෙන්න අමාරු වුණා. අනේ මහේෂ්, මං හිතන්නේ මට අමාරුයි. අපි ඉක්මනින් හොස්පිටල් යන්න ඕනේ. අනේ අම්මට ගිහින් කියන්න. දේවිකාට දරුවා ලැබෙන්න යන අමාරු බව මහේෂ් ශාන්තිට දැනුම් දුන්නා. ඔහොම තමයි ඔය කාලෙට. ඕවා ඔච්චර හිතන්න දේවල් නෙමෙයි. පොඩ්ඩක් ඉවසීමෙන් ඉන්න කියන්න. පොඩි ළමයෙක් නෙමෙයිනේ. මහේෂ් මුකුත් කියන්න කලින්ම මහේෂ්ගේ මල්ලි දුවගෙන ආවේ එයාගේ බිරිඳ සුනීතටත් දරුවා ලැබෙන්න අමාරු බව ශාන්තිට දැනුම් දෙන්න.
මොනවා? සුනීතට අමාරුයිද? ඉක්මන් කරමු. අපේ වාහනේ ලෑස්ති කරගන්න. බලන් ඉන්න බෑ ඉක්මන් කරන්න. තමන්ගේ අම්මගේ වචන අහලා මහේෂ්ගේ හිත ගොඩාක් රිදුනා. ඒ දේවවක් නොපෙන්වම මහේෂ් දේවිකාව රෝහලට අරන් ගියා. දේවිකා වගේම සුනීතත් ලස්සන දරුවෝ දෙන්නෙක්ගේ අම්මලා වුණා. එක බබෙක් ගොඩාක් සුදු පාටයි. අනෙක් බබා කළු පාටයි. ශාන්ති බලාපොරොත්තු වුණු විදිහටම බබාලා තමන්ගේ ලේල්ලට ලැබුණා. ප්‍රේම්, ඔයාගේ දරුවා දිහා බලන්න. සුනීත ඔයාට සුදු පාට ලස්සන බබෙක් දීලා. හරියට දේවදූතෙක් වගේ. මහේෂ් පේනවද? ඔයාට දේවිකා දීලා තියෙන දරුවා කළු පාට කැත ළමෙක්. හරියට දේවිකා වගේම. මම කිව්වනේ. ඒක තමයි සුදු පාට ලස්සන ලේලියක් හොයාගෙන කසාද බඳින්න කිව්වේ. නෑ. මට පේන විදිහට වලට පොඩි වැරදීමක් කළා වගේ. මේ පොඩ්ඩක් පාට වැඩි බබා දේවිකාගේ. පාට අඩු බබා සුනීතගේ. එයාලගේ අම්මලාගේ නම් මේ බබාලගේ ටැග් වල ගහලා තියෙනවා. මොනවා? එහෙම වෙන්න බෑනේ. එහෙම වෙන්න කොහොමද? එහෙම වෙන්න බෑ. වැරදීමක්. කොහොමද අර වගේ ලස්සන කෙනෙක් මෙහෙම කළු ළමයෙක් ලැබෙන්නේ? අයියෝ එහෙම කියන්නේ. බබෙක්ගේ පාට තීරණය වෙන්නේ යාගේ අම්මගේ විතරක් නෙවෙයි. තාත්තගේ ජානත් බලපානවා. සමහරක් විට යාගේ පවුලෙන් එන ජානත් බලපානවා. අනික ආච්චි අම්මා නේද? කොහොමද මේ විදිහට පොඩි ළමයෙක්ගේ වෙනසක් දකින්නේ? මේ දෙන්නම ඔයාගේ මොනබුරෝ. ඔයා ලැජ්ජ වෙන්න ඕනේ මේ වගේ පහත් විදියට හිතනවට. ශාන්ති බොහොම ලැජ්ජ වුණා තමන් ගැන. තමන් දේවිකාට සලකපු විදිහ ගැන හිතෙන් දුක් වුණා. දේවිකාව ගෙදර අරන් ගිහින් සුනීතට වගේම ආදරෙන් සලකනවා කියලා ශාන්ති මේ වෙලාවේ හිතාගත්තා. ඒ හිතපු විදිහටම ඒ වගේම එදායින් පස්සේ ශාන්ති හරිම ආදරෙන් තමන්ගේ ලේලිලා දෙන්නටම සැලකුවා. ওই විදිහට දවස් ගත වෙනකොට අලුතෙන් ඉපදුන දරුවෝ බලන්න ළඟ ගෙදරක කෙනෙක් ආවා. දේවිකාගේ ළමයි හරියට දේව දූතෙක් වගේ. කිරිම කිරිපාට. හරිම ලස්සනයි. ඒත් සුනීතා ඇයි ඔය ළමයි ඔච්චර කළු? ඔයත් සුදුවට ඉන්නවනේ. හිතා ගන්නවත් බෑ. මේ වචන ඇහෙද්දි සුනීතාගේ හිත ගොඩාක් පෑරුණා. සුනීතට මතක් වුණා එයා කලින් දේවිකාට සලකපු හැටි. තමන්ගේ වචන වලට මේ වගේම දේවිකාගේ හිත පෑරෙන්නේ නැති නේද කියලා ඇයි ගොඩාක් දුක් වුණා. ඇයි නැන්ද ඔහොම කතා කරන්නේ? පාට කියන්නේ විවිධත්වයක් විතරයි. කළුද සුදුද කියන දේ නෙවෙයි වැදගත් වෙන්නේ. අපි කොච්චර යහපත් ජීවත් වෙනවද කියන එක. අනික ඔයා ඔච්චර ලොකු කෙනෙක් වෙලා මේ පොඩි දරුවන්ට ඔහොම කතා කරන්න එපා. දේවිකාගේ මේ වචන අප සුනීතට හිත ගොඩාක් රිදුණා. මෙච්චර කරුණාවන්ත කෙනෙක්ට Taman කොයි තරම් නරක විදියටද සැලකුවේ කියලා සුනීතා ලැජ්ජ වුණා. අක්කේ මට සමා වෙන්න. මම ගොඩක් ආඩම්බර වුණා මගේ රූපේ හින්දා. මේ මගේ සුදු පාට මූණ ගැන. ඔයාට ගොඩක් හිතට හිතන දේවල් කිව්වා මම. මගේ ඇස් අන්ධ වුණා මේ රූපේ නිසා. මගේ ආඩම්බරකම හින්දා. ඒ වුණාට ඔයා මට ඉගෙනුවා ලස්සන තියෙන්න ඕනේ හදවතේ කියලා. මගේ කොච්චර මූණ ලස්සන වුණත් කවදාවත් මගේ ලස්සන හදවතේ තිබ්බේ නැහැ. අනේ මට සමා වෙන්න අක්කේ. ඔයාට ඔයාගේ වැරද්ද ගැන හිතුණ දෙයක් ලොකු දෙයක්. ඒක ගොඩක් හොඳ සිතුවිල්ල. අපේ මේ චූටි බබාලා නිසා හරි ඔයා හොඳ පාඩමක් ඉගෙන ගත්ත එකට මට සතුටුයි. දැන් ඔය හැමදේම අමතක කරන්නකෝ. මගේ හිතේ පොඩිවත් තරහක් නැහැ. ඉතින් ඊට පස්සේ ගෙදර හැම කෙනාම ගොඩක් ආදරෙන් වගේම සතුටෙන් ජීවත් වුණා.